අද කතා කරමු ෆ්‍රෙටිං හෑන්ඩ් එක සහ පිකින් හෑන්ඩ් එකේ ටෙක්නික් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් එක්සර්සයිස් කිහිපයක් ගැන. වෙල්කම් ටු ලීඩ් ගිටාර් ෆොර් බිගිනර්ස් එපිසෝඩ් නම්බර් 4 අපි SLR ප්‍රොෆෙෂන්. හරි මම දැන් මේ ප්ලේ කරලා බෙන්නුවේ අපේ පළවෙනි එක්සර්සයිස් එක. මේකට කියන්නේ ස්පයිඩර් එක්සර්සයිස් එක කියලා. ස්පයිඩර් කියලා කියන්නේ අපේ ඇඟිලි අපි තියාගන්නේ නිකන් මකුළු එක්ක වගේ. ඒක තමයි ඒකට ස්පයිඩර් එක්සර්සයිස් එක කියලා නම දාලා තියෙන්නේ. හරි මේකදී සරල වෙන්න මෙහෙමයි. ඔයාලා මුලින්ම গিitar එක හරි පොසිෂන් එකේ තියාගන්න. පික් එක මම කියලා දුන්න විදිහට අල්ලගන්න. පික් එක මෙන්න මේ බ්‍රිජ් එකේ රෙස් කරගන්න ඔයාලගේ රිස්ට් එක. අපි කලින් ලෙසන් එකේ කී පොයින්ට් එක තමයි ලම්බකව තියන්න ඕනි. ඇඟිලි ඒ වගේම මෙන්න මේ ෆ්‍රෙට් එක ඉවර වෙන තැන ආසන්නයේ තමයි ඇඟිලි තියන්න ඕනි. හරි. ඒ ටිකත් එක්ක තමයි මේ එක්සර්සයිස් එක කරන්න. මේකේ සරලව වෙන්නේ මුලින්ම ඕගොල්ලෝ ඇඟිලි ෆ්‍රෙට් 4ට තියාගන්න මේ විදිහට. අපි උදාහරණයක් විදිහට මේ පළවෙනි ෆ්‍රෙට් එකේ අපි මොකක් හරි ස්ට්‍රින්ග් එකක් ප්ලේ කරොත් ඒක ප්ලේ වෙන්නේ මෙන්න මේ ඉන්ඩෙක්ස් ෆින්ගර් එකෙන්. දෙවෙනි ෆ්‍රෙට් එකේ ප්ලේ කරොත් අපි මිඩල් ෆින්ගර් එකෙන්. තුන්වෙනි ෆ්‍රෙට් එකේ ප්ලේ කරොත් මේ ෆින්ගර් එකෙන්. හතරවෙනි ෆ්‍රෙට් එකේ ප්ලේ කරොත් හතරවෙනි ෆින්ගර් එකෙන්. හරි. ඒ විදිහට තමයි මේ ෆ්‍රෙට් වලට ඇඟිලි තියන්න ඕනේ. මම පොඩ්ඩක් හිමීට මේක ප්ලේ කරලා වෙන්නන්න. හරි මම දැන් ඒක ඩෙමොන්ස්ට්‍රේට් කරලා පෙන්නන්න. මේකෙදි වෙන්නේ සරලවම එක ෆ්‍රෙට් එකක් අපි එක ඇඟිල්ලකින් අල්ලුවා නම් දැන් මේ අල්ලලා දෙන්නේ පළවෙනි ඇඟිල්ලෙන් පළවෙනි ෆ්‍රෙට් එකේ E6 ස්ට්‍රින්ග් එක. ඊට පස්සේ දෙවෙනි ඇඟිල්ලෙන් ඊළඟ නෝට් එක ප්ලේ කරද්දි ඊළඟ ෆ්‍රෙට් එක අල්ලන්න. හැබැයි මේ මෝෂන් එක මතක තියාගන්න ඕනි. පළවෙනි එක අපි ඩවුන් ස්ට්‍රෝක් එකක් ගහුවොත් ඊළඟ එක අප් ස්ට්‍රෝක් එක. ඒක මතක තියාගන්න. හරි මම දැන් ඉන්ඩෙක්ස් ෆින්ගර් එකෙන් ෆස්ට් ෆ්‍රෙට් එක ඇල්ලුවා. ඊට පස්සේ ස්ට්‍රෝක් එක ඩවුන් එක. ඊට පස්සේ මිඩල් ෆින්ගර් එකේ දෙවෙනි ෆ්‍රෙට් එක ඇල්ලුවා අප් ස්ට්‍රෝක් එක. හැබැයි මතක තියාගන්න අපි මේ ෆ්‍රෙට් එකෙන් මේ ෆ්‍රෙට් එකට යද්දි කලින් ප්ලේ කරපු ඇඟිල්ල උස්සන්නේ නැහැ. ඒකත් ඒ විදිහටම අල්ලලා තියෙද්දි තමයි ඊළඟ ෆ්‍රෙට් එක අල්ලන්නේ. හරි ඊට පස්සේ තුන්වෙනි ෆ්‍රෙට් එක ඒකෙදි ආයෙත් අප් ස්ට්‍රෝක් එක. හතරවෙනි ෆ්‍රෙට් එක ආයෙත් ඩවුන් ස්ට්‍රෝක් එක. මම ඒ ටික විතර ප්ලේ කරලා පෙන්නනවා. ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක් ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක්. මේ අතේ මෙන්න මේ මෝෂන් එක හරියට තියාගන්න ඕනි. මෙහෙම නෙමෙයි මම අර ඉස්සෙල්ලා කලින් සැරේදී කියලා දුන්න එක. මේකෙදි මෙන්න මේ තම්බ් එක පුළුවන් තරම් මැදින් තියාගන්න. මෙහෙම ගන්න එපා. මේ යටට තියාගන්නත් එපා. මෙන්න මේ නෙක් එකේ මැද තියාගන්න උඩරිම try කරන්න. හරි. දැන් අපි හතරක් ප්ලේ කරලා ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ ඊළඟ ෆ්‍රෙට් එකට යන්න. හැබැයි යද්දි මතක තියාගන්න මේ ඇඟිලි තුන උස්සන්නේ නැහැ. මේ ඇඟිලි තුනක් තියෙද්දි තමයි ඊළඟ ඇඟිල්ල පාතට යන්නේ. මේක ටිකක් අමාරුයි. මුලින්ම ප්ලේ කරන කෙනෙක් නම් ටිකක් අමාරුයි. හැබැයි ටික ටික මේක අමාරුවෙන් හරි ප්ලේ කරගෙන යන්න. එතකොට තමයි ඔයාගේ මේ ෆින්ගර් ටෙක්නික් එක ඉම්ප්‍රූව් වෙන්නේ. හරි. ඊළඟ ස්ට්‍රින්ග් එකට ගියා අර විදිහට ප්ලේ කරා. හැබැයි ඇඟිලි ගන්න එකින් එක. ඊට පස්සේ ඊළඟ ෆ්‍රෙට් එකට යද්දි ආයෙත් එකින් එක. මේකදී ඔයාලා හොඳට බලන්න දැන් පළවෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරලා මෙන්න මේ මියුට් වෙනවා කියන්නේ ඕගොල්ලෝ මෙන්න මේ ෆින්ගර් පොසිෂන් එක වැරදි. මේකේ මියුට් වෙන්නේ නැතුව හරියට සද්ද දෙනවා කියන්නේ ඔයාලගේ ෆින්ගර් පොසිෂන් හරි කියන එක. හරි. හරි අවසාන ස්ට්‍රින්ග් එකට ගියා. ඊට පස්සේ අපි කරන්න ඕනි මෙන්න මේ ඇඟිල්ල හතර එක ෆ්‍රෙට් එකක් දකුණට අරන් යන්න. එතකොට අපේ ඇඟිලි පිහිටන්නේ ෆස්ට් ෆින්ගර් එක සෙකන්ඩ් ෆ්‍රෙට් එකේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි ඒ කලින් කරපු එක්සර්සයිස් එකම ආපස්සට කරන්න ඕනේ. උදාහරණයක් විදිහට මුලින් පටන් ගන්න අපි දැන් කලින් එක්සර්සයිස් එක නැවැත්තුවේ අප් ස්ට්‍රෝක් එකකින්. එහෙනම් ඊළඟ එක ඩවුන් ස්ට්‍රෝක් එකකින් පටන් ගන්න. හරි ඒකෙදි වෙන්නේ අර කලින් එකමයි ආපස්සට ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක් ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක්. මේකෙදි අර කලින් අපි උඩින් නම් පල්ලෙහාට ඉඳි තිබ්බු නීතිය නෑ. දැන් මම කිව්වේ මෙහෙම ෆ්‍රෙට් කරා නම් ඊළඟ ෆින්ගර් එක අපි ෆ්‍රෙට් එකට යද්දි අනිත් ෆින්ගර්ස් උස්සන්නේ නැහැ. එහෙම තමයි කිව්වේ. පහලින් ඉඳන් උඩට එද්දි ඒ නීතිය යූස් කරන්නේ නැහැ. ඒක මේ විදිහට ප්ලේ කරන්නේ.
ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක් ඩවුන් ස්ට්‍රෝක් අප් ස්ට්‍රෝක් I උඩ ස්ට්‍රින්ග් එකට මේක තියෙද්දිම අපි මේක අල්ලන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒක ලිෆ්ට් කරාට ප්‍රශ්නයක් නැහැ. හරි මම දැන් ඒ ඔයාලට කියලා දීපු ටික චුට්ටක් වේගෙන් ප්ලේ කරලා පෙන්නන්න. දැන් ආයෙත් දැන් අපි මෙතනින් නැවතුවා කියන්නේ ඊළඟ ෆ්‍රෙට් එකට ගියා. දැන් ප්ලේ වෙන්නේ මෙන්න මේ විදිහට තමයි ෆින්ගරින් ප්ලේ වෙන්නේ. මෙතනින් අපි නැවතුවේ. දැන් දිගටම ෆ්‍රෙට් ටික ඉවරම එකයි යන්න දී. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැද්ද කියලා. අඩුම 12 ෆ්‍රෙට් එකට එනකන්වත් මේ එක්සර්සයිස් එක ප්ලේ කරන්න. හරි අපි ප්ලේ කරන්න ඕනි ඉස්සරොම ස්ලෝ ටෙම්පෝ එකකින් පටන් ගන්න. මම දැන් පටන් ගන්නම් ටෙම්පෝ එක 90න් විතර. හරි මම ටෙම්පෝ එක දැන් 90යි BPM වලට දාන්න තියෙන්නේ. අපිට කරන්න තියෙන්නේ එක ටික් එකකදී එක ස්ට්‍රෝක් එකක් ප්ලේ කරන්න. උදාහරණයක් විදියට මම හිතනවා ඔයාලට අයිඩියා එක යන්නද කියලා. හරි. ඔයා හිතන්න ඔයා දැන් 90 ටෙම්පෝ එකකින් ප්ලේ කරා කියලා. ඊට පස්සේ ඔයා කරන්න ඕනි දවසින් දවස ඔයාගේ ස්පීඩ් එක වැඩි කරගන්න ඕනි. හැබැයි ස්පීඩ් එක වැඩි කරගන්න ඕනි ඔයාට 90 BPM වල හරියට ප්ලේ කරන්න පුළුවන් වුණාට පස්සේ. ඊට පස්සේ 92කට ගියා කියලා හිතන්න. ඊට පස්සේ 92 ඔයා හරියට කම්ෆර්ටබල් ප්ලේ කරන්න පුරුදු වෙන්න ඕනි. ඊට පස්සේ තමයි අපි ඊළඟ ටෙම්පෝ එකට යන්නේ. මේ එක්සර්සයිස් එක ඔයාලා ප්ලේ කරන්න පටන් ගන්න කලින් විනාඩි 2ක් 3ක් වගේ කරන්න. එතකොට ඔයාලගේ මාසයක් වගේ යද්දි ෆෙටිං හෑන්ඩ් එක සහ පිකින් හෑන්ඩ් එක ගොඩක් ඉම්ප්‍රූව් වෙයි. හරි අද ලෙසන් එක ඉවරයි. ඊළඟ ලෙසන් එකේදී ඔයාලා දෙන පොඩි චැලෙන්ජ් එකක්. එහෙනම් අපි ඊළඟ ලෙසන් එකේ හමු වෙමු. ජය වේවා.